लोकवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तो सग्गमोक्खदं धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स दिशो दिशं यन्तं कैरा वेरिवा पनवेरिनं मिच्छापनिहितं चित्तं पापियो नं ततो करे नतं माता पिता कैरा अन्येवा पिचन्यातका सम्मापनिहितं चित्तं सेयसो नं ततो करेति सद्धर्म श्रवणाभिलाषी गुणबर वासनावंत पिंगत्नि सवासना सकल क्लेशयन्गे प्रहीनत्वेन परम विशुद्ध चित्त संतान्यक्यतिव लोवट पहलवे वदाल भाग्यवत बुद्धरजानन वहन्से नमक विसिन लोक सत्यन्गे यम इम प्रतिसंधि गनीम चुतवीम दकला कर्म कर्म विपाक आदि दकला मे लोके पवतिन स्वभावे पिलिबंदव लोके पवत्म पिलिबंदव लोके नवत्म पिलिबंदव तत्वाकारें अवबोध करगिन लोकेट देशना करपु उतुम सद्धर्मीन बिदक केटी नमुत सिरस एफएम धर्मासने हरा सैम बृहस्पतिंदा दिनकम मिन्म श्रवणीय करन्नट सोदानम वन मोहत पिंगत्नी सामान्य में सत्वयाट कय कियला एक कोटसक तियेनवा सित कियला तव कोटसक तियेनवा कयत सितत कियन्नी सत्वयागे कोट्टास देखक ओय देखटम वेन वेन्म किव्वत धर्मानुकूलव कियन वचनेकुत तियेनवा नाम रूप कियला पिंगत्नी मे कयत सितत वेन वेन्म इन्न सत्वयागे अपि दन्नवा कय कियन एक सामान्य संसार जीवित नवत नवत अनेक नेमे मे जीवित मे तियन कय मरणीन मत्ते मे जीवित मेक होम निरुद्धवेला निरुद्धवेला गिहल नवत रूप कलाप अटगन नति तनकटम पत्वेनु हेबई सित कियन के हेम ने सित कियन के पिंगत्नि भवयिन भवयट देन अपि हितमुको मे जीवित मनुष्यक वेला इन्न किना इलंग जीवित देवियक वेन्न पुलुवन ए मे चित्त संतानियम नेमेई उनाट मे चित्त संतानियन्म पवतिन चित्त परंपरावक तमई ए गील ए भवयन्वल उत्पत्तियन लबन्ने एनिसा कयेन सित वेंगुनाट पस्से कय मे लोके सिंदला गियाट सित हिम सिंदला यन्ने नेह अत्तटम पिंगवत्नि सत्वयाट मे गोडाक वद देन एकक तमई सित कियला कियन्ने वाहनयक वगे तमई कय यम किसि वडुवेक मोनवा हरि ओय अंडु मिटि अरव मे वरगेन ඒ අඬු මිටි වලින් නොඑක් නොඑක් දේවල් කරනවා වගේ සිතත් ශරීරයේ තියෙන ඒ උපකරණ පාවිච්චි කරලා ඇහැ පාවිච්චි කරලා කන පාවිච්චි කරලා නාසය දිව ශරීරය පාවිච්චි කරලා පින්වත්නි මේ සිත කරන්නෙම කයින් වැඩ ගන්න එක. ඉතින් අපි දන්නෙත් නෑ මේ කතන්දරේ මොකද්ද කියලා සිතට එන සිතවිලි ඔක්කොම කය හරහා ක්‍රියාත්මක වෙනවා සත්වයාත්. තමන්ගේ සිතට එන සිතවිලි කය හරහා ක්‍රියාත්මක වෙන්න ඉඩ දීලා कयहरा एवा परिपूर्ण करगन्न समृद्धिमत् करगन्न इडदीला ओहे इन्नो एवा हरिद वेरदिदे मनोवत्म सत्वय होयन्नि बलन्नि नेहे पिंगति एनि साम मे सित विसिन सत्वयाव ए तेंवलट अदगिन गिहिल्ला ए क्रिया करवला मे लोकये ए उप्पत्तिन्वलट तल्लु करला दान एकम धर्मतावे तमै सित कियला कियन्नि ओयि निसाने देवता संयुक्ते गातावक् तियेनवने चित्तेन नीयति लोको चित्तेन परिकस्सति चित्तस्स एक धम्मस्स සබ්බේව වසමන්වගු සිත කියන මේ එකම ධර්මතාවයේ සත්‍යාව ඒ භවයට ඒ තත්වයට ගෙනියනවා
සිත තමයි මේ ඒමේ අතට අපිව අදින්නේ. එකම ධර්මයක් වූ සිතෙහි වසඟයට සියලු සත්වයෝම ගියෝය කියලා තමයි මේ ගාථාවෙන් කිව්වේ. පිඟත්නි මේ ගාථා ධර්මයේ හරියම පුදුම ධර්මයක්. පිඟත්නි මේ සිත තමයි ප්‍රතිසන්දිය අරගෙන දුන්නු හිත තමයි නැවත කර්ම කරලා ආයිත් ප්‍රතිසන්දියක් ලබලා දෙන්නේ. ඒ ප්‍රතිසන්දියට ඒ සිතට වාසස්ථානයක් වෙන්න රූපයක් ලැබෙන එක තමයි සත්වයකට බොහෝ විට වෙන්නේ. ඒ නිසා අපි හැම දිනෙකම තේරුම් ගත යුතු මේ සිතේ ස්වභාවයන් තමයි දැන් පිඟත්නි සත්වය අසරණයිනේ සත්වයාට හොඳ දේ තේරෙන්නේ නැහැ නරක දේ තේරෙන්නේ නැහැ. සමහර නරක දේවල් හොඳයි කියලා හිතාගෙන කරනවා. ඒ හොඳ දේවල් නරකයි කියලා හිතනවා. මෙන්න මේ වගේ සිත එක එක පැත්තට විචිත්‍ර විදියට හැසිරි හැසිරි සත්වයාව නැවත නැවත භවයේ අසරණ කරන නිසා සෑම සත්වයෙක්ම මගේ පින්වත්නි මේ සිත පිළිබඳව මනාව දැනුමක් ඥානයක් ඇති කරගන්න ඕනේ. තමන්ගේ සිත පාලනය කරගන්න ඕනේ. ඇයි සත්වයන්ට සුවදුක් ලැබෙනවා නම් මේ භවගාමී ගමනේ ඒ සුවදුක් ලැබෙන්නෙම ඔවුන්ගේ සිත මේ භවගාමී ගමනේ පැවතිච්ච ආකාරයට. එතකොට සැප කැමැති සත්වයා දුකට අකමැති සත්වයා සැප ගෙන දෙන දුක ගෙන නොදෙන චිත්ත පරම්පරාවක් පවත්වා ගන්නෙ කොහොමදයි කියන කාරණාව පිළිබඳව කල්පනා කරලා නරක සිත් ටික පාලනය කරගෙන හොඳ සිත් ටික නැවත නැවත ඇති කර ගැනීමට උත්සාහ කරමින් Tamange සිත පිළිබඳව මනාව වූ අවබෝධයකට එන්න ඕනි. පිළිදෙමි සිත සාමාන්‍යයෙන් විග්‍රහ කරනකොට දීර්ඝ විග්‍රහයන් කරන්න පුළුවන් අභිධර්මානුකූලව ගත්තොත්. හැබැයි ධර්මාසනිය හරහා මම කල්පනා කරනවා ඔයි පිංගුතුල අහලිතුවේ කෙලස් 1500 කියලා කෙලස් වර්ගයක් තියෙනවා ගණනාවක් තියෙනවා. ඔය 1500 1500 කියලා හැමෝම අහලා තිබ්බට බොහෝ දෙනෙක් දන්නේ නැහැ මේ කෙලස් 1500 කියන්නේ මොකද්ද කියලා. එනිසාම කල්පනා කරා ටිකින් ටික ධර්මාසනිය හරහා මේ කෙලස් 1500 පිළිබඳව ඔයි පිංගුතුලට එකින් එක කියලා දෙන්න. කෙලස් 1500 පිළිබඳව කියලා දෙන මේ දේශනාවලදී සාමාන්‍ය ජීවිතයේදී සත්වයාට ඇතිවෙන වැරදීම් සමගම ඒ වැරදීම් වලින් මිදෙන්න ඕනි කොහොමද කියලාත් මගේ පිංගත්නි අපි මේ ධර්ම දේශනාව මාලාව ඔස්සේ ඔබට අද ඉඳන් ධර්මාසනියෙන් කියලා දෙන්න කල්පනා කරනවා. පිළිදෙමි සිතේ ස්වභාවය තමයි සාමාන්‍යයෙන් ගත්තාම මේ සිත ප්‍රകൃතියෙන් හරීම පිරිසිදුයි. පබස්සර මිදම් බික්කවේ චිත්තං ආගන්තුකේන උපක්කිලිටේ උපක්කිලිටං මේ සිත ප්‍රകൃති වශයෙන් ගත්තාම ඒ කියන්නේ ස්වභාව වශයෙන් ගත්තාම හරිම පිරිසිදුයි. හැබැයි පිරිසිදු වතුරකට අර නරක වතුර එකතු වෙලා ඒ පිරිසිදු වතුරත් නරක වෙනවා වගේ අපවිත්‍ර වෙනවා වගේ මේ පිරිසිදු සිතට රාග ద్వේෂ ආදී පාප ධර්මයන් එකතු වෙලා කිලිටි භාවයට පත් වෙනවා. කුණු වෙලා යනවා. සිත කිලිටි වූ සිත කුණු වෙච්ච පුද්ගලයාට තමාට විය හැකි අනර්ථය දකින්නේ නැහැ. අර්ථය දකින්නේ නැහැ. අනුන්ට විය හැකි අර්ථය දකින්නෙත් නැහැ. අනර්ථය දකින්නේ නැහැ. කලයුත්ත නොකලයුත්ත දන්නේ නැහැ. ඉන්න තැන දන්නේ නැහැ. එනිසා පිඟදි සිත කිලිටි වුණොත් ඒ කිලිටි වෙන සිතින් කිසි දවසක පිංවත් මේ සත්වයාට යහපතක් නම් සිද්ධ වෙන්නේ නැහැ. කොරත් කරන්නේම තමන්ටත් අනුන්ටත් නපුරක් වෙන දුකක් වෙන දෙයක් පමණයි. එනිසා කිලිටි නොවන පරිදි තමන්ගේ සිත ආරක්ෂා කරගන්න උත්සාහ කරන පුද්ගලයෝම මේ භවගාමී ගමනේ සැප ලැබනවා මිසක් යම් කිසි කෙනෙක්ගේ සිත කිලිටි භාවයට නැවත නැවත පත් වුනොත් පිඟඳි එයාට මහ පුදුම අනර්ථයක්. ධර්මදේශනාවට මාතෘකා කළ ගාතාව දිසෝ දිසං යං තං කෛරා වේරිවාපන වේරිනං මිච්ඡාපනිහිතං චිත්තං පාපියෝනං තතෝ කරේ. මේ සිත කියන ධර්මතාවය වරදවා පිටවා ගත්තොත් අනුන්ගේ වස්තුව පැහැරගන්න හොරෙක් තවත් හොරෙක්ව හම්බ වෙලා හොරෙක් හොරෙක්ට කරනවා වගේ අනර්ථයක්. පිටින් මේ ලේසි පහසු උපමාවක් නෙමෙයි. සාමාන්‍යයෙන් හොරෙක් සාමාන්‍ය මිනිහෙක්ට කරනවා වගේ අනර්ථයක් නෙමෙයි. හොරෙක් හොරෙක්ට කරනවා වගේ අනර්ථයක් තමයි මේ වරදවා ගත්ත සිත විසින් සත්වයාට කරන්නේ. එනිසා ඒක මහත් නපුරක්. ඒ වගේම තමයි යම් කිසි කෙනෙක් Tamange හිත යහපත් කරගත්තොත් නැතන් මාතා පිතා කෛරා අඤ්ඤේවා පිච්ච ඥාතක අම්මට තාත්තට ඥාතියෙක්ට කරන්න බැරි තරම් සම්මා පනිහිතං චිත්තං සයසෝ නං තතෝ කරේ. යහපත්ව පිහිටවා ගත්ත සිත සත්වයාට පිහිට පිනිස පිලිසරණ පිනිස පවතිනවා කියන එක පුදුම සත්‍යතාවයක්. එනිසාම සෑම සියලු සත්වයන් විසින්ම තමන්ගේ හිත පරිස්සම් කරන හිත රැක ගන්න හිත පාලනය කරන ක්‍රමවේදයකට නම් අනුගත විය යුතුමයි. කොයි වගේද උපමාව කියලා තියෙනවා ජාතක පාලියේ සමතිත්තිකං අනවශේෂකං තේලපත්තං යතා පරිහරෙය්‍ය. කොහොමද කියලා තියෙන හරියට මගේ රත්තරම් පිංගත්නේ කටගාවට වෙනකන් තෙල් පුරවපු පාත්‍රයක් යම් කිසි මිනිසෙක්ගේ ඔළුවෙන් තිබ්බොත් ඒ තෙල් බින්දුවක්වත් හලන්නේ නැතුව මිනිස්සයා චර පරිස්සමෙන් දර තෙල් පාත්‍රය ගෙනියන්නේ ඒවං සචිත්ත මනුරක්කේ පත්ත යානෝ දිසංගගත පුබ්බං.
ඒ වගේම තමන්ගේ හිත පරිහරණය කරන පුද්ගලයා යාට නිර්වාණයට යන්න පුළුවන් කියන එක සිහිපත් කළා. බලන්නකෝ පින්වත්නි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයනේ. මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඇතුලේ සචිත්ත පරියෝදපන. තමන්ගේ සිත දමනය කර ගැනීම තරම් ධර්මයේ දේශනා කරපු වෙනත් කාරණාවක් නැහැ. රාගයෙන්, ద్వේෂයෙන්, මෝහයෙන් තමන්ගේ සිත මුදවා ගන්න කෙනාටමයි රාගක්කයෝ, දෝසක්කයෝ, මෝහක්කයෝ නිබ්බාණ. රාගයෙන්, ద్వේෂයෙන්, මෝහයෙන් ගැලවෙන කෙනාටමයි නිර්වාණී කියන එක ලැබෙන්නේ පිඟත්නි එනිසා මේ සිත කිලිටි කරන අකුසල පාක්ෂික චෛතසික ධර්මය මේවට කියනවා කෙලස් කියලා කෙලස් වලින් Tamange හිත පිරිසුදු කරගන්න සත්වයන් මගේ රත්තරම් පිඟත්නි Tamange හිතේ ඇතිවෙන කෙලස් ධර්ම පිළිබඳව හරියටම දැනගන්න ඕනි සාමාන්‍ය විවහාරයෙන් සත්වයාගේ හිතේ කෙලස් ධර්ම 1500ක් පමණ තියෙනවයි කියලා කිව්වත් හරියටම 1500ක් කියලා කියන්න එහෙම කියන්න පුළුවන් කමක් නැහැ 1500යි කියලා කියන්නේ නිකන් සාමාන්‍යයෙන් ගණන් කරන ගණනාවක්. 1500ක් තරමට ගණන් කරගන්නම පුළුවන් වුණා නම් තව නොදන්නේවා කොච්චර කොයි තැන්වල ඇතිදනේ. ඒ නිසා මේව පිළිබඳව හිමින් ඉගෙන ගන්න ඕනි. බුදුරජාණන් වහන්සේ මේ කෙලෙස් ධර්ම හඳුන්වන්නේ එක එක නම් භාවිතා කරලා තිනු උපක්ඛිලේශ කියයි, අංගන කියයි, ආසව කියයි. පිටුතල අහලා තියෙනවනේ කිලේශ කියයි, චේතෝ කියලා කියයි, ඕග යෝග නීවරණ මේ වගේ නොයෙක් නම් බලින් බුදුරජාණන් වහන්සේ කෙලෙස් ධර්ම සූත්‍ර පිටකවල අභිධර්ම පිටකවල හඳුන්වලා දීලා තිබ්බට අපි අද නම් මේ කතා කරන්න යන්නේ එක ගොඩේ තියෙන කෙලෙස් ධර්ම ඔක්කොම කෙලෙස් කියන නමට අරගෙන ක්‍රමානුකූලව ඔබේ හිත කෙලිටි කරන මේ ධර්මතාවයන් පිළිබඳව සිහිපත් කරලා දෙන්නම්. පින්වත්නි මෙන්න මේ කෙලෙස් ධර්ම වලින් සත්‍යාගී සිත ඊටාම නරක කරන සත්‍යාව මුලින්ම මේ අකුසලයට ඇදලා දාන නරකම නරක කෙලස් ධර්මයක් තියෙනවා. මේකට කියන්නේ මදය කියලා පින්වත්නි. මේ මදය කියලා කියන්නේ මගේ පින්වත්නි මේ තමන් පිළිබඳව ඇතිවෙන බලවත් මානියට කියන තවත් නමක්. උඩඟුකම කියලා අපි කියන්නේ. ඒ කියන්නේ පින්වත්නි දැන් තමන්ව උසස් කරලා අරගෙන හොඳ නරක කලයුත්ත නොකලයුත්ත ඒව පිළිබඳව කිසිම කියා කිරීමක් නැතිවර ගණන් ගැනීමක් නැතිව සම්මෝහයෙන් යුක්ත වෙත්තන පින් මේ වගේ පුද්ගලයෝ මේ ගරුකලයුත්තන්ව හඳුනන්නේ නැහැ. තමන්ම හරි තමන්ට තියෙන අත්දැකීම් වලින් තමන්ට තියෙන එක එක වෙනත් වෙනත් තැන් ඔබට ඉස්සරහට කියලා දෙන්න තවත් 27ක් වෙච්ච මද තියෙනවා. අන්නේ මද වලින් මූඩභාවයටපත් වෙලා, ඒ කියන්නේ මෝහයට මුලාවටපත් වෙලා ඇතිවිලා තියෙන නොමනා උඩගුකම බලවත් මානියට කියනවා මදය කියලා. ඒ කියන්නේ මේ මදය කියන එක සමහරුන්ට මේ ටිකක් කල් යනකොට තේරෙනවා මම මේ මදයෙන් ජීවත් වෙන්නේ නැත්තම් තව කවුරු හරි පින්වල දුන්නු කල්ලි තේරෙනවා මම මේ මදයෙන් ජීවත් වෙන්නේ කියලා. එහෙම මදයක් Tamanට තියෙනවා කියලා දැනෙන්නේ නැති අය දැන් සමහරු ධර්මයේ පැත්තිනුත් මේකට එනවා පිංගත්. හරිද? මට ධර්මයේ තේරෙනු අනි මේගොල්ලෝ පව් අර පව් කියලත් ඒ කියන්නේ අනිත් අය කෙරේ අනුකම්පා වේශයෙන් පවා මේ අය පව් අපිට නම් මේව තේරෙනු අපිට නම් මේ ගැඹුරු කරුණු තේරෙනු අපි නම් දැන් සීල් සමාදන් වෙලා ඉන්නවා. මේ වගේ නොමනා තැන්වල පිංගවත්නි බලවත් මානියක් ඇති වෙන්න පුළුවන්. එනිසා අපි ඔබට කියලා දෙන්න මේ එකක් මදය කියලා කියන්නේ. මද 27ක් තියෙනවා. සාමාන්‍යයෙන් ගත්තාම මොනවද මේ මද 27? ජාති මද, ගොත්ත මද, ආරෝග්‍ය මද, යොබ්බන මද, ජීවිත මද, සක්කාර මද, ලාභ මද, ගරුකාර මද, පූරෙක්කාර මද, පරිවාර මද, භෝග මද, වන්න මද කිය කිය මෙන්න මේ මද 27ක් තියෙනවා. මේ මදය කියන එක පිටත් නේ දැන් සමහර කාලවලට ඔය මත්පැන් පානීය කරන අයටත් නිකන් මතයක් එක්කම මදයක් ඇති වෙනවනේ. අර තමන් තමයි මේ ලෝකයේ ශ්‍රේෂ්ඨයා. මම තමයි මේ ලෝකයේ උගත්ම කෙනා. ඔන්න ඔය වගේ මදයක් ඇති වෙන්න පුළුවන්. මේ මදයට වඩා සුරා මදයටත් වඩා නපුරු අනර්ථකර. මොකද දැන් සුරා මදය කියන එක වෙරි හිඳුනහම යනවනේ. මේක පින්වත්නි අවිද්‍යාවෙන් යන සත්‍යයට සංසාර ජීවිතේම පෘථග්ජන භාවයේ හිඳෙනකම්ම පෘථග්ජන භාවයේ නැති වෙනකම්ම තියෙන ඉතාම අනර්ථකර මද 27ක්. මේ 27 පින්වත්නි හරියට එකින් එක ඉගෙන ගත්තාම අපිට මේව පිළිබඳව හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. මෙතනදි පින්වත්නි අපි ඉගෙන ගත්ත යුතු මද දෙකක් තියෙනවා. ජාති මදය සහ ගෝත්‍ර මදය කියන එක. මේකට කියන්නේ ගොත්ත මදය කියලා. හරි. ජාති මදය කියලා කියන්නේ දැන් පිටින් ඔය පිටතල දන්නවනේ මේ ලෝකෙ ඉන්නවා සිංහල, දෙමළ, මුස්ලිම්, ක්‍රිස්තියානි අරක මේක කියලා මේ එක එක ජාති, සියම්, චීන ඔය වගේ ජාති වලට බෙදිච්ච මිනිසුන් ඉන්නවා. පිටින් මෙන්න මේ ජාති වලට බෙදිච්ච මිනිස්සු අතර ඒ කුලකේ යට කුලකයක් තියෙනවා. ඒ කියන්නේ ඒ සමාජය ඇතුළේ අපි හිතමුකෝ ලංකාව කියලා. දැන් ලංකාවේ බොහෝ විටින්නේ සිංහලයෝ වැඩි අය. මේ සිංහලිය අතරෙත් ඉන්නවා දැන් රජ පැලැන්තිය කියලා කියයි, සිටු පැලැන්තිය කියලා කියයි, දුප්පත් දැන් අපි කියන්නේ ෆස්ට් ක්ලාස්, තර්ඩ් ක්ලාස් ඔන්න ඔය වගේ ගෝත්‍ර. මේකට කියන්නේ ගෝත්‍ර මදය කියලා. පිටින් මේ ගෝත්‍ර මදය ජාති මදය කියලා කියන්නේ එක්තරා විදියකට සියුම් වෙච්ච උමතු බවක්. මේක පිස්සුවක් ඇත්තටම.
කවුරුහරි කෙනෙක් මෙහෙම ಜಾති මදයෙන් මත් වෙලා ගෝත්‍ර මදයෙන් මත් වෙලා ඉන්නවා නම් ඒක මගේ පින්වත්නි උමතු බවක්. හැබැයි මෙහෙම කිව්වහම මේක ඔය පින්වත්තුල වරදවා ගන්න එපා. දැන් අපේ ලංකාව සිංහල ජාතිය වැඩිපුර ඉන්න රටක් නිසා නෙමෙයි අපි සිංහල ජාතිය කියන එක රකින්න සිංහල ජාතිය වෙනුවෙන් යම් කිසි වෙලාවන්වල කතා කරන්නේ. බුදුදහම කියන එක निराවුල්ව निराකූලව පවත්වාගත් ජාතිය සිංහල. අදටත් ඒක පවත්වා ගන්න සිංහල මිනිසුන් විතරයි. ඒක අනාගතෙත් පවත්වා ගන්නවා නම් කවුරු හරි විදේශිකයෙක් හරි පින්වත්නි මේ රටට ඇවිල්ලා දැන් අපි දැක්ක පහුගිය දවස් කර ඩෙන්මාර්ක් වල ඥානදීප ස්වාමීන් වහන්සේ අපවත් වුණා. දැන් අපි කවුරුත් උන්වහන්සේගේ අපවත් වීම දැකලා අනේ අපේ උතුමන් වහන්සේ නමක් අපවත් වුණා කිව්වා මිසක විදේශිකයෙක් කිය වෙනත් ආගමකින් නම් ආයේ ගෝත්‍රය හොඳ නෑ ඒ අරකය මේක. එහෙම කවුරුත් කිව්වේ නෑ. බුදුදහම මූලික වෙලා බුදුදහම පදනම් වෙලා ඒ බුදුදහම රකින්න ಜಾති අපි රැක්ක මිසක් ඒ රකින්න ಜಾති අපි සුරකින්නවා මිසක් බුදුදහමට පදනම සකස් කරනවා මිසක් මේ ඇත්තටම ಜಾති මද ගෝත්‍ර මද ඒවා අපිට නැහැ. third class first class එහෙම එකක් පින්වත්නි අපිට මේ ලෝකයේත් එක්ක එහෙම ගනුදෙනුවක් නැහැ. තියෙන්නේ මොකද්ද බුදුරජාණන් වහන්සේගේ ශාසනීය තාම ප්‍රායෝගිකයි ඊටාම සැනසෙලිදායකයි ඊටාම සුවදායකයි ඒ නිසා මේ සුවදායක ජීවිතය සත්වයාට දායාද කරන්න ඒ දායාද කරන්න අවශ්‍ය කරන පුංචි පුංචි කරුණු ටික එකතු කරනවා විනා වෙන කිසිම පිංගත්නේ අහවල් ජාතිය හොඳ නැතේ මේ ජාතිය හොඳේ එහෙම එකක් අපිට නැහැ. අපි පිංගන්දී ওই පුල්මුඩේ පැත්තේ වැඩ ඉන්නකොට ඕන තරම් අපිට ඇසුරු කරන්න ලැබෙන්නේ අන්‍යාගමික මිනිසුන් සමහරක් වෙන මුස්ලිම් මිනිසුන්. පිංගන්දී මේ මිනිස්සු අපිව දැක්කහම ත්‍රිවිල් වල දාගෙන යනවා වතුර ටික ගෙනල්ලා දෙනවා දානි ටික ගෙන හොයලා බලනවා. එහෙම මේ වර්තමානයේ අර උඩ ඉන්න මිනිසුන් මේක පටලවලා ಜಾති මදයෙන් ගෝත්‍ර මදයෙන් වෙන් වෙලා හිටියට ඇත්තටම මිනිස්සුන්ට එහෙම එකක් නැහැ. මිනිස්සුන්ට එහෙම උමතු භාවයක් නැහැ. තියනවා නම් ඒක උමතු බවක් මිසක් ಜಾති මදයක් මිසක් ගෝත්‍ර මදයක් මිසක් වටින එකක් කියලා නම් පින්වත්ටි ගණන් ගන්න එපා හිතන්නවත් එපා. මොකද අපි කවුරුත් මේ ලෝකෙට ඉපදුනේ එකම විදියක අපවිත්‍ර වූ මව් කුසකින්. අපි ඔක්කොටම දැනෙන්නේ පේන්නේ එකම රූප. අපි ඔක්කොම විඳින්නේ අපේ ඇඟවල වලින් ඔක්කොගෙම දාඩිය ගලන්නේ අසූචි ගලන්නේ මල මුත්‍රා ගලන්නේ. කවුද උසස්? කාගේද දාඩිය සුවඳට ගලන්නේ? කාගේද කබ පිරිසිදුවට ගලන්නේ? කාගේ කලාඳුරුද බත් එකට දාගෙන කන්න පුළුවන්? කාගෙත් කලාඳුරු කන්න බෑ. කාගෙත් සටු ටිකක් එක්ක පාන් අපිට කන්න බෑ. මේ වගේ කිසිම කෙනෙක් පින්වත් නීමේ ජාතියෙන් ගෝත්‍රයෙන් උසස් වෙන්නේ නැහැ. නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. යම් කිසි කෙනෙක් කර්මයෙන් අපිරිසිදුයි නම් ගුණධර්ම වලින් අපිරිසිදුයි නම් අහිංසක මිනිසුන් තලා පෙළනවා නම් අන්න කම්මනා වසලෝ හොති වසලෙක් බවට පත් වෙන්නේ ඒ තමන් කරන කර්මයෙන් මිසක් උපදිච්ච ගෞත්‍රලේවත් උපදිච්ච ජාතියවක් නිසා නොවන බව සත්‍යාව විසින් දත යුතුයි. පිංගත්නේ අපි සක්විති රජවරුය අපි බ්‍රාහ්මණයෝය අපි පැවතගෙන ඉන්නේ අහවල් පරම්පරාවෙන් ය අපි යන්නේ සක්විති ආනියෙන් ය අපි හස්ති රාජවරුය කියලා මේ කවුරු හරි කෙනෙක් මූඩකමට උදම් මනනවා නම් ඒක උමතු භාවයක්. මතක තියාගන්න ಜಾති මදය කියන උමතු භාවය ගොත්ත මදය කියන උමතු භාවය මිසක් වෙනත් යමක් නම් නොවන බව ඔබ විසින් දත යුතුයි. මේවට වටිනාකම් නම් සංසාර ජීවිතය හදන්න එපා මගේ රත්තරම් පිංගත්නි. තුන්වෙනි එක තමයි ආරෝග්‍ය මදය. ආරෝග්‍ය මදය කියලා කියන්නේ පිංගුදි දැන් ඔය කාට හරි කෙනෙක්ට එන්න පුළුවන්. දැන් අපේ සමහර අම්මලා තාත්තලා ඉන්නවා ලෙඩ හරීම අඩුවෙන් තමයි අම්මලාට තාත්තලාට තියෙන්නේ. හරිද? හරීම මදයෙන් කියනවා අපි පෙන්ඩෝල් පෙත්තක්වත් බොන්නේ නැහැ. අපි අද වෙනකන් අපේ සමිනාස මම පෙනඩෝල් පෙත්තක්වත් බීලා නැහැ. ඔහොම කියනවා පිංගුදි මේක ආරෝග්‍ය මදයක්. මේ ශරීරයේ කියන එක ආතුරෝහයන් ගහපතිකායෝ අණ්ඩබූතෝ පරියෝනන්දෝ. මේ කය කියන එක නිතර නිතර උතුරන වැగిරෙන එකක් නිසා මේක ආතුරයි. මේක රන් පැහැ වුවත් එහෙමයි කිව්වේ මේක රන් පැහැ වුවත් ගහපතිය යමෙක් මේ කය පරිහරණය කරද්දී යෝහි ගහපති මං කායන් පරිහරන්තෝ මුහුත්තම්පි ආරෝග්‍යං පටිජානෙය කිමඤ්ඤත්‍ර බාල්‍යා කියලා කියනවා. යම් කිසි කෙනෙක් මේ කය පරිහරණය කරනකොට මොහතකට හෝ නිරෝගී බවක් පවසනවා නම් ඒක මෝඩකමක්ම මිස ඒක බාලකමක්ම මිස වෙනත් කුමක්. පිංගත්නි නිතර නිතර උතුරන වැగిරෙන අසූචි වලින් යුක්ත මේ කය මොකක්ද මේකේ තියෙන නිරෝගීකම? මේක පිංගත්නි ලෙඩ ගොඩක්මයි. එනිසා ඔබට මට විතරක් නෙමෙයි ඇතුන් දහසක බල තිබ්බ බුද්ධ ශරීරයටත් නොඑක් ලෙඩ රෝග හටගත්තා නම් සේසන් ගැන කවර කතාවද මගේ රත්තරන් පිංගත්නි? ශරීරය කියලා කියන්නේ රෝග හටගන්න ස්ථානයක්. ජලය කියලා කියන්නේ මසුන් ඇතිවෙන ස්ථානිය වගේ ශරීරය කියලා කියන්නේ රෝග ඇතිවෙන ස්ථානයක්. ශරීරය යම් තැනක ඇත්නම් රෝගේ ඒ තැන තියෙනවමයි. සාගින්නත් රෝගයක්, පිපාසාවත් රෝගයක්, දාඩිය කෙලසටු මලමුත්‍ර ගැලීමත් රෝගයක්. එක ඉරියව්වකින් එක වෙලාවක
වාඩිවිලා ඉන්න පුළුවන් ද ඒකත් රෝගයක් මගේ පින්වත්නි මේ වගේ රෝග නිතර නිතර අපිට තියෙන නිසා මේ ශාරීරික පිකදි කිසිම දවසක ආරෝග්‍යයි නිරෝගී අරකයි මේකයි කියලා මදයකටපත් වෙන්න එපා කය පැත්තකට තියන්න ලෙඩවිච්ච කෙනෙක්ව දැකලා අනේ මේ මිනිස්සු පුදුම පෞකාරයෝනි අපි කවදාවත් මේවා කරලා නැහැ කියලා හරි මානියක් මදයක් ඇති කරගත්තොත් බුදුරජාණන් වහන්සේ සිහිපත් කරනවා ආරෝග්‍යමද මත්තෝවා බික්කවේ අස්සුතුවා පුතුජ්ජනෝ කායේන දුච්චරිතං චරති කයනු දුස්චරිත කරනවා මේ මදේ නිසා වාචාය දුච්චරිතං චරති වචනේන දුස්චරිත කරනවා ඒ විතරක් නෙමේ සිතවිලි මාත්‍රයත් පෙන්නනවා මනස දුච්චරිතං චරති මනසිනු දුස්චරිත කරනවා කයෙන් වචනෙන් මනසින් දුස්චරිත කරලා දුච්චරිතං චරිත්වා කායස්ස වේදා පරම්මරණ අපායං දුග්ගතින් විනිපාතං නිරයන් උප්පජ්ජති මරණින් මත්ත ගිහිල්ලා අපායේ උපදිනවයි කියලා සේපත් කළා එනිසා පින්වත්නි තමන් නිරෝගී අරකයි මේකයි කියලා ඕව කන්ෆිඩන්ස් ගිහිලා ඒ කියන්නේ ආත්ම විශ්වාසී ඉක්මවල ගිහිල්ලා සමහරු අපිට සීනි හැදෙන්නේ නැතේ කියලා සීනි කනවා කෑවට පස්සේ මොකද වෙන්නේ ටික කාලෙකින් සීනි හැදිලා කකුල් අත පය කුණු වෙලා බෙහෙත් හේතක් වැඩ කරන්නේ නැතුව තුවාලයක් රිකව වෙන්නේ නැතුව මහා දුකක් ජීවිතේ විඳින්න සිද්ධ වෙනවා එනිසා ආරෝග්‍ය මදයෙන් මත් වෙන්න එපා මේ තමයි තුන්වෙනි මදය පළවෙනි එක ජාති මදය දෙවෙනි එක ගෝත්‍ර මදය තුන්වෙනි එක ආරෝග්‍ය මදය හතරවෙනි එක යොබ්බන මදය මේක බොහෝ වෙලාවට තියෙන්නේ තරුණ තරුණියන්ට තමයි. පිටින් මේ වයසට යන මිනිස්සු ඉන්නවනේ. වයසට යන මිනිස්සු ටික කාලයක් යනකොට දිරල යනවා. ටික කාලයක් යනකොට ටිකක් පින්වත්නි වැරහිලා වගේ යනවා, කැත වෙනවා. ටිකක් අපිරිසිදුකම් පේන්න පටන් ගන්නවා. දාඩිය අරව මේවා වුණත් වැඩි වැඩියෙන් දුර්ගන්ධය හමන්න ගන්නවා. බෙහෙත් ගඳ ඉන්න ගන්නවා. තෙල් බෙහෙත් ගඳ ඉන්න ගන්නවා. ඔය වගේ මෙන්න මේ වයසට යන පුද්ගලියෝ දැකලා යම් කිසි තරුණයෙක්ට හෝ තරුණියක් අනේ අපි නිරෝගීය මේගොල්ලෝ දුබලයන්නේ මේගොල්ලෝ මෝඩයන්නේ කියලා පහත් පිළිකුල් සංඥාවක් ඇති වුණොත් අන්න ඒ පිළිකුල් පහත් සංඥාවට කියනවා මානිය කියලා යොබ්බන මදය කියලා. පින්වදී මේ යොබ්බන මදය හරිම ලොකු අකුසලයක්. විශේෂයෙන් මේ පොඩි අය විසින් බාලයන් විසින් වැඩිහිටියන්ට ගරු කරන්න ඕනේ. ඒකනි කිවි අභිවාදන සීලිස්ස නිච්ඡම් වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති. නිතර නිතර වැඩිහිටියන්ට වදිද්දී ධර්මතා සතරක් වැඩෙනවා. ආයු වන්නෝ සුකම් බලං. ආයුෂ වර්ණයේ සැපේ බලය. මේව පිංගත්ටි ලැබෙනව නම් ඔබ හිතන්න පුදද්දි ලැබෙනව නම් ගරහද්දි ආයු වන්න සැප බල කියන ඒවා නැති වෙනවා. මේක තමයි ඇත්ත. එනිසා මේක මේ ජීවිතේටත් විශාල වශයෙන් අනිෂ්ට විපාක ඇති කරවලා පරලෝක ජීවිතයේදී අනිෂ්ට විපාක බොහෝ විට ඇති කරවන ඉතාම නරක කුසල ධර්මයක් කියලා තේරුම් ගන්න ඕනි. පිටින් මේ තරුණ මදය කියන්නේ මෙලවත් පිරිහවලා පරලොවත් පිරිහවන තාම නපුරු මදයක්. තරුණ මදයෙන් මත් උන අය අම්මයි තාත්තයි කාරුණිකව හිත පිනිස දෙන අවවාදයක් වුණත් පිළිගන්නේ නැහැ. ඕවා නිකම් මෙන් නා කිය ඇන්දොන්ගේ ඒ මෝඩ කතාය කියලා මේ අර අවමන් කරලා ධර්මතාවය පිළිගන්නේ නැහැ. ඔවුන් ඕ නෑම පහත් ක්‍රියාවක් කරන්න කිසිම දවසක ලැජ්ජ වෙන්නේ නැහැ. සොරකම් කරන්න. ඒව පිංගදී දැන් ඒ සොරකම් ආදියට එහෙම ඒගොල්ලෝ හිතන්නේ ඒක එන වීරකමක් කියලා. හැබැයි මේ වීරකමම ඕනෑම අපරාධයක් කරන්නත් බය නැති කරලා මෙලවත් පිරිහවලා මරණින් මත්තෙත් අපාය ආදී නිරයවල් වලට යන්න හේතු වෙනවා. එනිසා තමන් තරුණය කියලා වයස කැත්තු දිහා බලලා කිසිම දවසක නිග්‍රහ කරන්න එපා. කිසිම දවසක නිନ୍ଦා කරන්න එපා. කිසිම දවසක පහත් කරලා කතා කරන්න ලෑස්ති වෙන්න එපා. ඊළඟ එක තමයි පිගන්නේ මේ ජීවිත මදය කියන එක. ජීවිත මදය කියලා කියන්නේ දැන් ඔය අවුරුදු 60ක් 70ක් 80ක් විතර ගිහිල්ලා සමහරක් මේ අම්මලට තමයි මේක එන්නේ තාත්තලටත් එන්න පුළුවන් අවුරුදු 80ක් විතර ගියාට පස්සේ මේ අනිත් අය කෙටි කාලෙකින් මැරෙනවා අය සමහර අම්මලා අපිට කියන අපේ බැජ් එකේ ඔක්කොම මැරිලා මං විතරයි ඉතුරු වෙලා ඉන්නේ මං විතරයි මෙහෙම ඉන්නේ මං විතරයි මෙහෙම අර ෆිට් එකේ ඉන්නේ එහෙම ඔහොමයි කියන්නේ පිංගන් මේ ගිහි පිංගතුල් අපිට අනිත් අය වගේ නෙමෙයි මට හොඳට හයියක් තියෙනවා මම තව බොහෝ කාලයක් ජීවත් වෙයි දැනටමත් මම මෙච්චර ජීවත් වෙලා ඉන්නේ කියලා මෙන්න මේ වගේ පිංගන්දී තමන්ගේ ජීවිතය පිළිබඳව අධික මුලාවක් කෙනෙකුට ඇති වෙනවා නම් ඒ ජීවිතය පිළිබඳව ඇති වෙන අධික මානියට කියනවා ජීවිත මදය කියලා. පිංගන්දී ජීවිත මදය ඇති අය මේ ලෝකේ පස්කම් සැප විඳින්නම ප්‍රාර්ථනා කරනවා මිසක් මේ ජීවිතේ පස්කම් සැප පස්සෙම දුවනවා මිසක් පරලෝක ජීවිතයක් ගැන හිතන්නේ නැහැ. එනිසා පිංගත්නි මේ ජීවිතේ සැප ලබන්න කියලා හිතාගෙන හොරකම් කරලා බොරු කියලා මාන්නින් ඉදිමිලා ජීවත් වෙලා කිසිම පිනක් දහමක් කරන්නවත් හිත පොළඹවා ගන්න නැතුව දැන් පිංගත්නි ওই පිංගුතුල බලන්න මරණය ගැන දැනගත්තු නිසා නේද ওই පිනක් දහමක් කරන්න යන තැනකට array යන්න ඕනි කියලා. ඔබට ඔබ හිටිය තැන බලන්න අද ඔබ ඉන්න තැන බලන්න ඔබට මේ හැමදේම අතාරින්න පුළුවන්කම ලැබුණේ ඔබ මේ ටිකින් ටික ජීවිතේ වෙනස් කරගන්නේ ඔබ මැරෙනවා කියලා දැනගත්තු නිසා නේද?
ඔබට කට උත්තර නැති වෙන එකම දරුවන්ගේ අම්මලා තාත්තලගේ ප්‍රශ්නේ අම්මේ අපි මැරෙනවා නම් මරණින් මත්තේ මේවා මුකුත් අරයන්නේ නැත්නම් අපි මොකටද මේ ජීවිතේ ජීවත් වෙන්නේ කියන ප්‍රශ්නිය නේද පින්වත්නි මරණිය ගැන කල්පනා කරන අය මරණින් මත්තේ ජීවිතය ගැන කල්පනා කරනවා මරණින් මත්තේ ජීවිතය අපායට නොපැමිණ අඩුම දිව්‍ය ලෝකවලවත් පින්වත්නි ධර්ම අවබෝධය කරගන්න පුළුවන් තැනකට එන්න ඕනේ කියලා හිතාගෙන ජීවිත මැදේ දුරු වෙනවා මිසක මේවා ගැන ධර්මයේ ගැන බුදුදහම ගැන දන්නේ නැති අඥානයන්ට මෝඩයන්ට දහම් සේවනය නොකිරීම නිසාම ජීවිත මැදේ කියන එක නැවත නැවත ඇති වෙන්න පුළුවන්. පින්වත්නි මේ ජීවිතය කියන එක හරිම දුබලයි. විනාඩි ගණනක් වුවත් පවත්වන්න පුළුවන් ශක්තියක් මේ ජීවිතේට නැහැ. අන්න අරයාගේ ජීවිතේ මෙච්චර කාලයක් තියෙයි මෙයාගේ ජීවිතේ මෙච්චර කාලයක් තියෙයි කියලා කියන්න සහතිකයක් අපි කාගාවත් නැහැ. ජීවිතං අනියතං මරණං නියතං. ජීවිතය යම් තැනක තියෙනවනම් මරණිය කියන ගැතන ඒකාන්තෙම තියෙනවා. මරණිය නැති ජීවිතයක් නම් මරණිය නැති ජීවියෙක් නම් මේ ලෝකේ නැහැ. මරණිය නැත්තම් ඒක මේ ලෝකෙන් ඈතර වෙච්ච නිර්වාණයේ පවතින සැපයක් විතරයි. නිර්වාණයේ මරණයක් නැහැ. නිර්වාණී ජීවිතයකුත් නැහැ. පිටගත්නේ මේ ජීවිතයත් මරණියත් කියලා කියන්නේ හරියට එකට අඹරපු කඹපට දෙකක් වගේ. එකට අඹරපු කඹපට දෙකක් ඒ දෙන්න එකටම පවතිනවා. ජීවිතය තියෙන තැන එතනම පිංගත්නි අනිත් පැත්තේ මරණය නිතර නිතර තියෙනවා කියන එක නම් ලෝක සත්‍යතාවය. කොයි වෙලේ කොතන නැති වෙන්න පුළුවන් ජීවිතයක්ද මේ අපිට තියෙන්නේ කියලා කල්පනා කළාම තේරෙනවා මේ ඉන්න ගමන් මේ බණ ටික කිය කී ඉන්න ගමන් මිය දෙන්න පුළුවන් නේ පිංගත්නි. මේ බණ ටික අහ අහ ඉන්න ගමන් මිය දෙන්න පුළුවන් නේ පිංගත්නි. මේ වගේ මේ ජීවිතය කියන එක පිංගත්නි ෂණයක් ඇතුළත ෂණ මාත්‍රයක් ඇතුළත නැති වෙලා යන්න පුළුවන් කමක් තියනකොට කෙනෙක් Tamange ජීවිතය පිළිබඳව මදයක් ඇති කර ගන්නව නම් ඒක මහා අපරාධයක්. පිංගත්නි මේ ආරෝග්‍ය මද, යොබ්බන මද, ජීවිත මද මේවා පිංගත්නි මේ සමහරුන්ට එකටම ඇති වෙනවා. ඒ කියන්නේ එහෙම ඇති වුණාම ඉතින් සසරක් නැහැ. ඒ කියන්නේ යන්න ආපහු පිංගත්නි සුවපත් වූ සසරක් නම් නැහැ. තියෙන්නෙම දුක්ඛිත භයානක බියකරු සසර කතරමං වෙන්නමයි. එනිසා ආරෝග්‍ය යොබ්බන ජීවිත කියන මද දුරින්ම දුරු කරලා දාන්න ඔය පිංගතුළු උත්සාහ කරන්න ඕනි. ඊළඟ එක තමයි ලාභ මදය. ලාභ මදය කියලා කියන්නේ පිංගත්ටි තමන්ට ලැබෙන ලාභයන් නිසා ඒ ලාභයෙන් මත් වෙලා මුලා වෙලා මදයකට පැමිණීම. ඒ කියන්නේ පිංගනේ දැන් අපි භික්ෂුවක් කියන කෙනා ගන්නකොට භික්ෂුන් වහන්සේලා ඉන්නව ඇතමුන් අල්ප වශයෙන් තමයි ප්‍රති ලබන්නේ. හැබැයි සමහරක් භික්ෂුන් වහන්සේලා ඉන්න ඔය මොනහරි ධර්මගතිකත්වය නිසා හරි සෙනසුන් පරිහරණය නිසා හරි මොකක් හරි හේතුවක් නිසා මිනිසුන්ගෙන් ප්‍රති ලබන සුළු භික්ෂුන් වහන්සේලාත් ඉන්නවා. මෙන්න මේ වගේ යම් කෙනෙකුට මදයක් ඇති වුණොත් අප්පච්චි අපි මෙච්චර දේවල් ලබනවා අරගුල්ලොන්ට එහෙම නෑ මම මෙහෙම ලැබීම තියෙන කෙනෙක් මම මෙහෙම ලැබීම තියෙන කෙනෙක් කියලා අර තමන්ට ලැබෙන ලාභයෙන් මදයට ගියොත් පින්ගදි මේ ලෝකේ තියෙන ලාභ අලාභ මේවට අපි ලෑස්ති වෙන්න ඕනි. ලාභය කියන එක හැමදාම ලැබෙන එකක් නෙමෙයි. ප්‍රශංසාව කියන එක හැමදාම ලැබෙන එකක් නෙමෙයි. කීර්තිය කියන එක ප්‍රසිද්ධකම් කියන එක මේවා හැමදාම පවතින ලැබෙන ඒවා නෙමෙයි. මේවට මුලා වෙලා නිකන් කෙලස් ධර්ම ඇති කරගෙන අර තමන්ට අංගාව වගේ වෙන වචනයක් මට මේකට කියන්න නැහැ. තමන්ට අංගාව වගේ අංගාපු වෘෂභයෙක් තමන්ගේ අංග දෙක ගැන සතුටු වෙන්නේ නොදැනුවත්ව. එයාට ලැබිලා තින්නේ අං. ඒ වගේ මේ ලාභ අරවා මේවා දැන් අපි ওই කතාවක් කියනවා නේද මුවාට තමන්ගේ අන්තට්ටුව ලොකු ආභරණයක් කියලා ඒ වගේ පිංගදී මේ ලාභ මද අරව මේවා කියන ඒවා කෙනෙකුට අන්නාවා වගේ ඒවා හොඳට නෙමෙයි සමහරක්කට මේ සසරේ මුලා වෙන්න ලැබෙන දේවල් ඒවට බය වෙන්න අන්නාවාම බය වෙනවා වගේ ලාභ සත්කාර ඒවා මේවා ඉදදී දැන් අපි ඊළඟට කතා කරන්නේ සක්කාර මදේ පිළිබඳව මේ ලාභයන් නෙනකොට කෙනෙක් මදයටපත් වෙනවා නම් පිංගත්නි ඔව් බොහොම මුලාවකටපත් වෙන කෙනෙක් ඒ නිසා ලාභ නැති අයව පහත් කොට සිතලා තමන් උසස් කෙනෙක් යම් කිසි කෙනෙක් ලාභයෙන් මත් වෙලා හිතනවා නම් ඒකට කියනවා ලාභ මදය කියලා. අවසානයේදී කියලා දෙන්නම් මේ වගේ වෙන විනාශය මොකද්ද කියලා. සක්කාර මදය. ඊළඟ එක තමයි සක්කාර මදය හත්වෙනි එකනේ. එතකොට අපි දැන් පින්ගනි මේ සත්කාරයි කියලා කියන්නේ දැන් සමි භික්ෂුන් වහන්සේලාම ගන්නකො සමහර භික්ෂුන් වහන්සේලාට ගිහියු මේ වැඩි සැලකිල්ලක් දක්වන්නේ. හැබැයි සමහර ওই ජනයා පැහැදවීමට සමත්කම් තියෙන ඇතැම් භික්ෂුන් වහන්සේලාට ගිහියන් හරීම මේ ප්‍රණීතවත් ලෙස දන් පිළියෙල කරලා දෙනවා වටින සීවර පූජා කරනවා ඇඳපුටු මේ සාදී වටිනා භාණ්ඩ පූජා කරනවා වාහන පූජා කරනවා මෙන්න මේ වගේ යම් කෙනෙකුට සත්කාර ලැබෙනකොට දැන් ගිහියන්ටත් මේකම තියෙනවා මම මේ භික්ෂුවගේ පැත්තෙන් කිව්වට මෙන්න මේ සක්කාර මදේ කෙනක මට හොඳට සත්කාර ලැබෙනවාය මම තමයි කෙනාය කියලා කෙනෙක් ලැබෙන සත්කාරය ඔස්සේ මුලා වෙනවනම් කෙනෙක් ලැබෙන සත්කාරය ඔස්සේ ප්‍රමාදි වෙනවනම් කෙනෙක් ලැබෙන සත්කාරය ඔස්සේ මානයක් මදයක් ඇති කරගෙන සිත කිලිටි කරගන්නවනම් අං ආපු කතාව තමයි ආයෙත් කියන්න තියෙන්නේ සක්කාරය කියලා කියන්නේ
පින්වි ලාභ සත්කාර කියලා කියන්නේ විශේෂයෙන්ම භික්ෂුන් වහන්සේලාට නම් ඉතාම නපුරු කාරණා දෙකක් බව මතක තියාගන්න නොයේකුත් උපමාවල නොයේකුත් සූත්‍රවල ලාභ සත්කාර සංයුක්තය කියලා සංයුක්තයක් තියෙනවා පින්වත්නි මෙන්න මේ ලාභ සත්කාර සංයුක්තය පුරාම මේව පින්වත්නි ලියලා තියෙනවා මේ ලාභ සත්කාර කියලා කියන්නේ භික්ෂුවට හෙනයක් කියලා අසනි චක්කන්ති භික්කවේ භික්ෂුවට හෙනයක් තමයි ලාභ සත්කාර කියලා කියන්නේ ඒ නිසා මතක තියාගන්න ඒක ඇනයක් මිසක් හෙනයක් මිසක් සතුටක් සැපක් නම් गौरव प्रयोजन තමන් ගරු කරන කෙනෙක් කියලා ඇති වෙන මදයට මේව පින්වත්නි භික්ෂුන් වහන්සේලාට නම් පුදුම වද මේ හොඳට මතක තියාගන්න ඊළඟට කියනවා මේ පූරික්කාර මදෝ කියලා පූරික්කාර කියන්නේ මුල් තැන දෙනවා කියන එක දැන් ඔය කතාවට වැඩ කෙරීමට උගත් හොඳ දක්ෂ සමහරු ඉන්නවා පින්වත්නි ඒ දක්ෂතා නිසාම යන යන තැන ප්‍රමුඛ ස්ථානිය ලැබෙනවා දැන් අපි හිතමුකෝ භික්ෂුන් වහන්සේලා පස් නමක් ගියා කියලා යම් කිසි ධර්මකථික භික්ෂුවක් එතන හිටියොත් ඒ භික්ෂුන් වහන්සේලා පස් නම අතර ධර්ම දේශනාව ලැබින්න ධර්මකථික භික්ෂුවකට මෙන්න මේ වගේ ගීපින්ග තුල්ලට තින්න ඔය මුල් කරගන්න අය අන්නේ මුල් කිරීම නිසා ඒ ප්‍රධානත්වයේ ලැබීම නිසා පූරෙක්කාර කියන්නේ එකයි ප්‍රධානත්වයේ ලැබීම නිසා ඇතිවෙන මදයට කියනවා පූරෙක්කාර මදය කියලා බලන්නකෝ මේවා ලැබෙන අය මේවා නොලැබෙනකොට දුම්නසටපත් වෙනවා ප්‍රධානත්වයේ සඳහා සටන් කරන්න වෙනවා ප්‍රධානත්වයේ නොලැබෙන තැන් අවුල් කරලා ඒ තැන්වලදී අවුල් හදාගන්න උත්සාහ කරනවා ජනයාට අප්‍රිය පුද්ගලයෙක් බවට පත් වෙනවා ඒ නිසා මේ මද දුරින්ම දැකලා දුරින්ම දුරු කරලා දාන්න ඔය පිඟුතුළු උත්සාහ කරන්න ඕනි. දැන් අපි කීයක් කිව්වද? අපි දැන් කතා කරලා තියෙනවා නමයක් පිළිබඳව. මේ පිඟුත්නි, ಜಾති මදය, ගොත්ත මදය, ආරෝග්‍ය මදය, යොබ්බන මදය, ජීවිත මදය, ලාභ මදය, සක්කාර මදය, ගරුකාර මදය, පූරෙක්කාර මදය. ඊළඟ එක තමයි පිඟුත්නි, පරිවාර මදය. පරිවාර මදය කියලා කියන්නේ පිඟුත්නි බොහෝ පිරිවර ඇති බව කියන එකට. බොහෝ පිරිවර ඇති බව ඇත්තරම් පරිවාර මදය නෙමෙයි. තමන්ට බොහෝ පිරිවරක් ඉන්නවා කියලා හිතාගෙන යම් කිසි කෙනෙක් ඒ පිළිබඳව උඩගු කමින් අධික මානයක් ගොඩනගා ගන්නවා නම් අධික ලෙස මානයකට පත් වෙනවා නම් අන්නේ පිරිවර ඇති බව නිසා අනිත් අයව පහත් කොට තබලා තමන් කෙරෙහි ඇති කරගන්න උඩගු බවට කියනවා අධික මානියට කියනවා පරිවාර මදය කියලා. පින්නේ මේක බොහෝ වෙලාවට ඇති වෙන්න පුළුවන් දැන් ওই භික්ෂුන් වහන්සේලාගේ පැත්තෙන් නම් බොහෝම දායක පිරිසක් ඉන්න භික්ෂුන් වහන්සේ නමකට ශිෂ්‍ය පිරිසක් ඉන්න භික්ෂුන් වහන්සේ නමකට මට මෙච්චර පිරිසක් ඉන්නවා කියලා අර පරිවාර මදය කියන එක ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මේ ගීපින් උතුලටත් ඇති වෙන්න පුළුවන් බොහෝ දූ දරු සහෝදර සහෝදරියු ඥාති හිත මිත්‍රාදීන් ඉද්දී අන්න ඒගොල්ලෝ නිසා දැන් අපි දැකලා තියෙනවා ඉස්සර මම එකම පවුලේ පිරිමි දරුවෝ 10 දෙනෙක් විතර හම්බුණොත් ඒ පවුල සාමාන්‍යයෙන් අර ගමේ චුට්ටක් දරදඩු පවුලක් නපුරු පවුලක් සම්මුතියෙන් සාපේක්ෂව මේ කියන්නේ හැමෝම මෙහෙම වෙන්නේ නැහැ නමුත් එක්කෙනෙක් නිසා තවත් 9 දෙනෙක් 10 දෙනෙක් රණ්ඩු වෙන්න එනවා කියලා දැනගත්තාම පරිවාර මදේ නිසා නොයෙකුත් පව්කම් වලට යොමු වෙන්න පුළුවන් संसार जीवित संसार गमने दुख मेवट तनियम परिवार अधिक मदे कट गिहिला मदे मत නොයෙකුත් අකුසල් කර්ම කිරීම වහා වහාම නවත්තන්න ඕනි ඒ තමයි දහවෙනියට සිහිපත් කරන පරිවාර මදේ කියන එක ඊළඟට තියෙන පින්දි භෝග මදේ කියලා එකක් මේ භෝග මදේ කියන්නේ පින්වත්නි මහත්ම මහත් නපුරක් තියෙන මදයක් හරිද මේකට තව නමක් කියනවා ධන මදේ කියලා භෝග මදේ කියලා කියන්නේ දැන් පින්දි සමහරුන්ට කන්න බොන්නවත් මුදල් නැති ලෝකේ යම් කිසි කෙනෙක්ගේ අතේ මුදල් හදල් යහමින් ගැවසෙනව නම් අන්න මට බොහොම මුදල් තියෙනවා අය මට බොහොම වතු තියෙනවා අය මට හරියට යහන වහන තියෙනවා අය මට කුඹුරු ඉඩකඩම් තියෙනවා අය පරිභෝග කිරීමට සුදුසු භාණ්ඩ බොහොමයක් තියෙනවා අය කියලා හිතලා ඒ පිළිබඳව අධික වූ උඩගු කමින් ඇති කරගන්න අධික මානියට කියනවා භෝග මදය කියලා. පිටින් මේ භෝග මදයටම තවත් නමක් කියනකොනේ ධන මදය කියලා.
මේ ධනිය කියන එක සෑම සත්වයෙක්ටම ඕමනයි. ඒක ඇත්ත. මෙලොව ජීවිතේ ලබන්න පුළුවන් පහසුව ලබන්න, මෙලොව ජීවිතේ ලබන්න පුළුවන් සැපයක් ලබන්න, මෙලොව ජීවිතේ ලබන්න පුළුවන් යම්කිසි තෘප්තියක් ලබන්න, ඒ කියන්නේ කාම වස්තුන්ගෙන් හෝ ජීවත් වීමට හෝ මේ ධනිය කියන එක අවශ්‍යයි. හැබැයි මේ ධනමදේ නපුරුයි කියලා මම කිව්වේ මේ ධනමදයෙන් මත් වෙච්ච අය පින්වත්නි වඩා වඩා ධනමදයෙන් මත් වීමමයි වෙන්නේ. දැන් දිලිඳු වෙලා ඉඳලා කාට හරි ධනිය ලැබුණොත් එහෙම එයා වැඩියෙන් මත් වෙනවා. එයාට අර ඒක දරා ගන්න බැරි මට්ටමකට ගිහිල්ලා අනවශ්‍ය තැන්වල වියදම් කරලා තමන්ගේ බිරිඳවත් ඇරලා දාලා තමන්ගේ දරුවවත් ඇරලා දාලා ලැබිච්ච ධනිය නිසා සමහරුන්ට සුවිප් පැදෙනවා. ඒවා සුවිප් නෙමෙයි, ඒවා ඇන. ඇත්තටම අර එකනේ හෙන කියලා කිව්ව බුදුරජාණන් වහන්සේනේ. ඒ හෙනේ කොච්චර නරකටද පහත් වෙන්නේ කියනවා නම් පෞල් ජීවිත ඔක්කොම කඩා කප්පල්කාරී වෙලා අර අහිංසකව වඩු වැඩක් කරගෙන හිටියේ ජීවිතේ ඊට වඩා හොඳයි. මෙතනදි පිංගන් සම්පූර්ණම විනාශල අවසානයේදී සුරාවට යොමු වෙනවා, හොරකම් කරන්න පුරුදු වෙනවා, පොඩි පොඩි හොරකම් නෙමෙයි මහා හොරකම් කරන්නේ, සතුන් මරන්න සිද්ධ වෙනවා, මිනි මරන්න සිද්ධ වෙනවා. දැන් සතුන් විතරක් නෙමෙයිනේ, ඔය ධනෙන් මත් වෙච්ච අය පිංගන් මිනිත් මරනවනේ. දැන් අපි දකින්නේ ඔය පාරේ මංකොල්ලකාරයෝ පාතාලයි කියන අය එක එක්කිනව මරා ගන්නවා. අන්නේ නිසා එකිනෙකාව මරාගෙන එකිනෙකාව පාගගෙන මේ ධනමදයෙන් මත් වෙච්ච අය මේ ජීවිතෙත් දුක් විඳලා, මේ ජීවිතෙත් වෙහෙස වෙලා, මේ ජීවිතෙත් පීඩා විඳලා මරණින් මත්ෙත් ඒ ධනෙ හේතු වෙලා අපාය ආදී තැන්වල උප්පත්ති ලැබලා අනන්ත දුක් විඳින්න සිද්ධ වෙනවා කියනක සත්‍යයක්. එනිසා පින්වත්නි පරිස්සමින් මේවා පරිහරණය කරගෙන, පරිස්සමින් මේවා පරිභෝග කරගෙන ධනය මත් නොවි පරිහරණය කරන්නට ගිය පිඟුතුල්ලා දැනගත යුතුයි. මේවා පැවිද්දන්ටත් එක එක විදියට එන්න පුළුවන්. අටපිරිකර ගොඩක් ලැබෙනකොට, සිවුරු ගොඩක් ලැබෙනකොට, වාහන ගොඩක් ලැබෙනකොට, සෙනසුන් ගොඩක් ලැබෙනකොට. ඉතින් මේවා පැවිද්දට නම් අපායට අර වියත දුර කියලා කියන්නේ ඒකනේ. පැවිද්දට අපායට තියෙන්නේ වියතයි පිංගන්. දිව්‍ය ලෝකෙටත් ළඟයි. ඒ වගේම අපායටත් හරි වියතයි. පුංචි පුංචි දේවල් වලට සියලුම දේවල් අතහැරලා දාලා ඇවිල්ලා මහන වෙලා රුපියල් 1500ක් 2000ක් විතර වෙන අටපිරිකරකට රණ්ඩු වෙවි ඉන්නවා නම් ඒ භෝග මදයෙන් මත් වුනාම වෙන, ධන මදයෙන් මත් වුනාම වෙන පරිහානීය ධර්ම තමයි පින්වත්නි ඒවා. එනිසා ඒව දැනගෙන මේ දෙලොව වැඩ කැමැත්තන් මත් නොවි තමන්ගේ භෝගයන් පරිභෝග කරන්නට උත්සාහ කළ යුතුයි. ඊළඟ එක තමයි පින්වත්නි වර්ණ මදය කියලා කියන්නේ. වන්න මද, වන්න මදය කියලා කියන්නේ පින්වත්නි දැන් ඔය කෙනෙක්ගේ තියෙන රූපයයි එයාගේ තියෙන ගුණයයි නිසා, වර්ණනාවක්නේ රූපයයි ගුණයයි නිසා මෙන්න මේ රූපය සහ ගුණය පිළිබඳව යම් කිසි කෙනෙක් මත් වුණොත් වර්ණය නිසා මත්වීම ආකාරයක් ඇති වෙන ආකාරය කියලා සිහිපත් කරනවා. මෙන්න මේ අධිකමානියට කියනවා වන්න මදය කියලා. විශේෂයෙන්ම ස්ත්‍රීන් ගන්නකොට ගොඩාක් මේ රූපගරුකයිනේ. ඒ කියන්නේ තමන් ලස්සනයි කියලා බොහෝ සෙයින් මත් වෙලා ඉන්න ස්වභාවයක් මේ ස්ත්‍රීන්ට තියෙනවා. ප්‍රසිද්ධ වෙන්නේ හේතුව. හැබැයි යම් කිසි ස්ත්‍රියක් තමන්ගේ වර්ණය නිසා, ශාරීරිය නිසා මත් වෙලා ඉන්නව නම් මතක තියාගන්න ඒ ජනාධාරයේ කිටි කාලයයි පවතින්නේ, ඒ ජනාධාරයේ දීර්ඝ කාලයක් පවතින්නේ. ස්ත්‍රිය කියන කෙනා ලස්සන වෙන්නෙම සංවරකමින් මිසක්, අහිංසකකමින් මිසක්, චාම්කමින් මිසක්, ගුණයෙන් මිසක් පිංගත්නේ රූපයෙන් විතරක් නම් නෙමෙයි කියන එක මනාව පිංගන්නේ ওই පිංග තුළ දැනගත යුතුමයි. දෙවෙනි කාරණාව තමයි මේකේ ගුණය කියන එක. දැන් ඔන්න කෙනෙක් ඉන්නවා කාරුණිකයි, ත්‍යාගශීලී, මෙන්න මේ දෙයට දක්ෂයි, ශිල්ප ශාස්ත්‍ර දන්නවා අය, භාෂා කතා කරන්න පුළුවන් නිය කියලා කෙනෙක් පිළිබඳව වර්ණනාවක් ලෝකෙ පැතිරෙනවා, සිල්වන්තයි ගුණවන්තයි කියලා. අන්නේ ඒ වගේ වෙලාවෙදි කෙනෙක්ට හිතුනොත් අනිත් අය නිර්ගුණය, මම තමයි ගුණවන්තයාය, මගේ ගුණය නම් ලෝකෙම පැවතිලා තියෙනවා අය කියලා. අන්නේ ගුණය නිසා, ගුණ වර්ණනාව නිසා ඇතිවෙන වර්ණමදය රූප වර්ණනාව වගේම ගුණ වර්ණනාව නිසා ඇතිවෙන වර්ණමදයට කියනවා වන්න මදය කියලා. ඊළඟ එක තමයි සුත මදය කියන එක. සුතමදී කියන්නේ කැති වෙන්න පිංගන්නේ අන්‍යයන් නූගත්ය, මම උගත්ය, මට උපාදියක් තියෙනවා අය, අරකය මේකය මම මෙච්චර ගෙනගෙන තියෙනවා අය, මම මහාචාර්යවරයෙක් ඔහොමයි කියලා මේ තමන් උසස් කොට අනිත් අයව පහත් කොට කතා කරන ස්වභාවය. දැන් අපි කීයක් කතා කළාද? 13ක් කතා කරලා ඉවරයි. මතකයිනේ, ජාති මදය, ගොත්ත මදය, ආරෝග්‍ය මදය, යොබ්බන මදය, ජීවිත මදය, ලාභ මදය, සක්කාර මදය, ගරුකාර මදය, පූරකාර මදය, පරිවාර මදය, භෝග මදය, වන්න මදය, සුත මදය. ඊළඟට පින්නදී තියෙන පටිභාන මදය කියලා එකක්. 14 වෙනියට තියෙන මේක පටිභාන මදය කියලා කියන්නේ දැන් කෙනෙක් ඉන්නවා, එයා පින්නදී මේ සුදුසු තැන සුදුසු විදියට කතා කරන්න දක්ෂයි, සුදුසු තැන සුදුසු විදියට විසඳුමක් හොයන්න දක්ෂයි. ප්‍රඥාව, සාංසාරික ප්‍රඥාව මේකට හේතු වෙන්න පුළුවන්. හැබැයි මෙන්න මේ වගේ කෙනෙක් යම් කිසි වෙලාවක අනිත් අය මෝඩයෝය, තැනට සුදුසුසේ කතා කරන්නට නොදන්නේය, මමම විතරක් තැනට සුදුසුසේ කතා කරන්නට දන්නේය කියලා තමන් පිළිබඳව තමන් උසස් කරගන්න යම් තදික මානයක් පරිහරණය කරනවා නම් අන්න එයාට කියනවා තමන් මත් කිරීමට සමත් වෙන මේ අධික මානයට කියනවා පටිභාන මදය කියලා.
මේක පිංගත්නි පඬිතයන්ට වගේම අනිත් පැත්ත තමයි මෝඩයන්ටත් ඇති වෙන දෙයක්. පඬිතයන්ට නම් පිංගත්නි මේක ඇති වෙන්න කාරණාවක් හරි තියෙනවා තමයි ඉගෙනගෙන හරි තියෙනවා. මෝඩයෝ මෝඩයන්ට මේක ඇති වෙන්න කාරණාවක්වත් නැහැ. මෙහෙම මත් වෙලා ඉන්න මෝඩයෝ තමයි ලෝකේ බහුලම පිංගත්නි. තමන් කිසිම දෙයක් නොදැන සියල්ල දන්නවා කියලා හිතාගෙන දැන් අපි දැකලා තියෙනවා බණහන්නාවත් බොහෝ පිරිසක් මේ කල්පනා කරනවා මේ අපි තමයි දන්නේ මේ ස්වාමීන් වහන්සේට වැරදිලාද දන්නේ අරකයි මේකයි සමහරව අපිට කතා කරලා බණට උපදෙසුත් දෙනවා මෙන්න මේ ටික කියන්න මෙහෙම කියන්න එපා කකුල මෙහෙම තියන්න අත මෙහෙම තියාගන්න පිංග ඒ පිංගතුල්ලා ගිහි ජීවිතවලට වෙලා පංචශීලය රකින්න ඔට්ටු වෙන ගමන් අවුරුදු 4මාරක් 5මාරක් 6ක් කැලෑවල් වලට වෙලා සිල් දැකපු කැලෑවල් වලට වෙලා භාවනා කරපු කැලෑවල් වලට වෙලා ධර්ම දේශනාවන් අධ්‍යයනය කරපු ස්වාමීන් වහන්සේලාට උපදෙස් දෙනවා මෙවට කියන්නේ පිංගන්දි පටිබාන මදේ කියලා. සමාජයෙන් පුංචි තැනක් ආපු ගමන් මෝඩයන්ට උනත් මෙන්න මේ පටිබාන මදේ කියන්නේ කැති වෙන්න පුළුවන්. ඊළඟට තමයි රත්තඤ්ඤු මදෝ කියලා කියන්නේ. රත්තඤ්ඤු මදෝ කියලා කියන්නේ පින්වත්නි බොහෝ කාලයක් ජීවත් වෙලා ඉන්න මිනිස්සුන්ට. ඒ කියන්නේ වයස වැඩි වෙච්ච මහල්ලන්ටත් ඉතිහාසඥයන්ටත් වගේ ඇති වෙන දෙයක්. ඒ කියන්නේ මම මේ රටේ ගොඩාක් තොරතුරු දන්නවා අය, පුරා විද්‍යාව දන්නවා අය, මේ රටේ මම දන්න ගම් නියම් ගම් කවුරුත් වෙන දන්නේ නැතය. මට මේ වගේ ඉතිහාසය ඔක්කොම මතකය. මම මේ ගස්කොලම් පුංචි කාලේ ඉඳන් බලාගත්තු කෙනෙක්ය. ආදී වශයෙන් අර මේ තමන් මේ ලෝකේ ජීවත් වෙලා වැඩි ඉන්නේ රත්තඤ්ඤු කියලා කියන්නේ ඒකෙන්නේ රාත්‍රී කාලයන් ගෙවිලා තියෙනවා වැඩි තමන්ට. අන්න ඒ නිසා ඇති වෙන අධික මානයට කියනවා රත්තඤ්ඤු මදය කියලා. කියන්නේ තමන් සියල්ල දන්නවා අනිත් අයට වඩා මට මේ පිළිබඳව දැනුමක් තියෙනවා වගේ හිතන අය ඉන්නවනම් ඒගොල්ලෝ පිගන්දි මත් වෙලා ඉන්නේ මෙන්න මේ රත්තඤ්ඤු මදය කියන මදයෙන් බව මතක තියාගන්න. ඊළඟ එක තමයි පිණ්ඩපාතික මදය. පිණ්ඩපාතික මදය කියලා කියන්නේ දැන් පිගන්දි භික්ෂුන් වහන්සේලාට තියෙනෝනි බුදුරජාණන් වහන්සේ අනුදෙන වදාරලා පිණ්ඩපාත භෝජනං නිසාය පබ්බජ්ජා තත්තතේ යාව ජීවම් උස්සාහ කරණීයෝ කියලා. ඉතින් පිණ්ඩපාතයෙන් ජීවත් වෙන්න භික්ෂුන් වහන්සේ නමකට අනුදෙන වදාරලා තියෙනවා. මේකෙ දෙපැත්තක් තියෙනවා. දැන් පිළි ඉස්සර භික්ෂුන් වහන්සේලාට පිණ්ඩපාත යන්න කිව්වෝ ඒ දානමාන හිම හැදිලා නැති කාලවල වල ඒ දානමාන පහසු කරගන්න පිණ්ඩපාත ගිහිල්ලා අරගෙන එන්නයි කියලා කිව්වා. පිණ්ඩපාත භෝජන නිසාය පබ්බජ්ජා තත්තති යාව ජීවං උස්සාහ කරණීයෝ. මෙතනදී පිංගන්දී පොඩ්ඩක් තේරුම් ගන්න ඕනි එකක් තියෙනවා. දැන් අපේ මිනිස්සු හරි කැමති පිණ්ඩපාත වඩින භික්ෂුවට. යම් භික්ෂුවක් පිණ්ඩපාත වඩිනවා නම් ඒ උන්වහන්සේලා උතුම්ය, ඒ උන්වහන්සේලා උත්තමයෝය කියලා තමයි අපේ පිංගුතුල්ලා සාමාන්‍ය විවාහාරයේ පාවිතා කරන්නේ. පිංගත්නි ඇත්තනම භික්ෂුන් වහන්සේලා ඉස්සර පිණ්ඩපාත යද්දී අද වගේ නෙමෙයි. සමහරක් වෙලාවට පිණ්ඩපාත ගියාට පස්සේ පිංගත්නි මේ පළවෙනි ගෙදරින් පාත්‍රය අරගෙන පාත්‍රයේ පිරිනකම්ම දානි කියන්නේ පූජා කරලා එවනවා. එතකොට භික්ෂුන් වහන්සේලා ඒ පාත්‍රෙත් අරගෙන ඇවිල්ලා වැඩි වෙහෙස වෙන්නේ නැතිවම දානි හොයාගෙන තමන්ගේ බණ භාවනා කටයුතු කරගන්නවා. දැන් ඔබ දකින්නෝනේ අද වෙනකොට විහාරස්ථාන වලට සේනාසන වලට බොහෝ විට දානයක් මානයක් අරගෙන මිනිසුන් එනවා. ඉතින් මේ උතුමන් වහන්සේලා පිණ්ඩපාතේ වඩින්නේ නැති වෙන එක ඔය පිංගතුල හිතන්න එපා. උන්වහන්සේලාගේ ගුණය පෙරහිමක් කියලා. උන්වහන්සේලාට දානි එනවා නම් උන්වහන්සේලේ දානෙත් අරගෙන කැලෑවල් වලට වෙලා සුවසේම පිළිවෙත් පුරා ගන්නවා නම් දැන් පිංගනේ මිනිස්සු හිතන්නේ මේ මිනිස්සු ආසයි ඒ නිසා පිණ්ඩපාත යන්නේ. මිනිස්සුන්ට පිංගනේ අපිව නිකන් සෙල්ලම් බඩු වගේ. ඒගොල්ලන්ගේ ආසාවට පරිහරණය කරන ඒගොල්ලන්ගේ ආසාවට අනුරූපව හැසිරෙන සෙල්ලම් බඩු නෙමෙයි භික්ෂුන් වහන්සේ කියලා කියන්නේ. භික්ෂුන් වහන්සේ නමකට දානි එනවා නම් භික්ෂුන් වහන්සේ නමකට දානිය පෙරපින් නිසා සේනාසනියටම ලැබෙනවා නම් මොකටද පිණ්ඩපාත ගිහිල්ලා ගිහිල්ලා ආයි දුක් විඳින්නේ? මං කියන්නේ පිණ්ඩපාතේ වඩින භික්ෂුවක් ඉන්නවා නම් ආහාර තෘෂ්ණාවෙන් තොරව ලැබෙන දානිය නෙමෙයි ගිහිල්ලා හොයාගෙන දානිය ආජීවය පාරිශුද්ධයි ඉතාම උතුම්. තේරුණාද මම මේ කියන එක? ආරණ්‍යට ගේන දානි වළඳනවට වඩා පිණ්ඩපාතේ වඩිනක උතුම්. මේක අපි පිළිගන්නවා. නමුත් ඔබ හිතන්නේ යම්කිසි භික්ෂුවක් පිළිවෙත් පුරා ගන්න සංඥාවෙන් පහසුවෙන්ම පිළිවෙත් පුරන අතරතුර දානෙත් ළඟට එනවා නම් උන්වහන්සේගේ පිළිවෙතට ඒක පහසුවක් නම් උන්වහන්සේට ඒක සුදුසුයි. උන්වහන්සේට ඒක කැපයි. මේක දන්නේ නැති පිණ්ඩපාතික භික්ෂුන් වහන්සේලා පිණ්ඩපාතික භාවය නිසා තමන්ව උසස් කොට අනිත් භික්ෂුන් වහන්සේලා පහත් කොට සැලකීම් වශයෙන් ඇති වෙන මත්කරවන මානියට කියනවා පිණ්ඩපාතික මදේ කියලා. පිංගත්නි මම මේ ආයිත් කියන්නේ පිණ්ඩපාතයෙන් ජීවත් වෙන උතුමන් වහන්සේ නමක් ඉන්නවා නම් දානය පිළි නොගෙන දායකයන් ගෙනල්ල දෙන දානියවත් පිළි නොගෙන පිණ්ඩපාතයෙන්ම ජීවත් වෙන භික්ෂුන් වහන්සේලා ඉන්නවා නම් ඒක උසස් ගුණයක්. ඒක ඇත්ත. එහෙම ජීවත් වෙන භික්ෂුවකට හැබැයි මෙන්න මේ නොදන්නාකම නිසා පිණ්ඩපාතික මදේ ඇති වුණොත් එයින්ම පිංගන්නේ ඔවුන්ගේ අර උතුම් ගුණය බාල වීමකටපත් වෙනවා කියන එක පිංගත්නේ පිංගුතුල දැනගන්න ඕනි. ඒ නිසා මෙන්න මේ පිණ්ඩපාතික මදය සමහරක් සිල් ගුණ දම් පුරණ තුමන් වහන්සේලාට උනත් ඇති වෙන්න පුළුවන් නිසා පරිස්සමෙන් ඒ ගුණය බාල කරගන්නේ නැතුව ජීවත් වීමට උත්සාහ කළ යුතුයි. ඊළඟට තියෙන පිංගත්නේ අනවඤ්ඤාත මදය කියලා මදයක්. අනවඤ්ඤාත මදය කියලා කියන්නේ දැන් මේ ලෝකේ සමහරුන් පහත් කරලා කතා කරනවානේ. අන්නේ පහත් කරලා කතා කරද්දී මම
කිසිම කෙනෙක්ගෙන් අවමානයක් ලබන්නේ නැහැ. අන්න ඒ වගේ අධික මානයක් තියෙනවා නම් කියන්නේ මම මේ විදිහට ජීවත් වෙන්න ඕනි කෙනෙක් කියලා. ඒ වගේ තමන් කිසිම කෙනෙක්ගෙන් අවමානයක් නොලබමි යම් කිසි කෙනෙකුට ඇතිවන අධික උඩගුකම අධික මානියට කියනවා අනවඤ්ඤාත මදය කියලා. ඒ කියන්නේ මේකත් සාමාන්‍යයෙන් මිනිස්සුන්ට ඇති වෙන්න පුළුවන් හොඳ පැත්තකුත් තියෙනවා. මං කාගෙන්වත් වචනයක් අහන්නේ නැහැ කියන එක නරකයි නෙමෙයි. හැබැයි මේ අර නිന്ദා ප්‍රශංසා ලාභ ලාභ මේ වගේ වෙද්දී අර මම කිසිම කෙනෙක්ගෙන් මොනම හේතුවක් නිසාවත් මගේ වැරද්දක් නිසාවත් මම මේ විදිහට අවමනක් ලබන්නේ නැහැ කියන වගේ තාම දෘඪ ගතියක ඉන්නවා නම් තාම දැඩි ගතියක ඉන්නවා නම් අනවඤ්ඤාත මදය කියලා. ඊළඟ එක තමයි පින්වත්නි ඉරියාපත මදේ කියන එක. ඉරියාපත මදේ කියලා කියන්නේ සමහරව ඇවිදිද්දි පින්වත්නි හරිම ශෝභනයි හරිම ප්‍රසාදනීයයි. මගේ ඉරියව් ශෝභනය මගේ ඉරියව් ප්‍රසාද ජනකය කියලා යම් කිසි කෙනෙක්ට මානියක් ඇති වෙනවා නම් අන්න ඒ ඉරියව් පිළිබඳව ඇති වෙන මානියට කියනවා ඉරියාපත මදය කියලා. ඉතින් පින්වත්නි කාල වේලාව නිසා මම මේවා වේගින් වේගින් විස්තර කරගෙන යනවා. ඊළඟ එක තමයි ඉද්දි මදේ කියලා කියන්නේ. ඉද්දි මදේ කියලා කියන්නේ පින්වත්නි දැන් තමන්ට තමන් පිළිබඳව ඕනවට වඩා ආත්ම විශ්වාසයක් ඇති බව. ඒ කියන්නේ පින්වත්නි දැන් කෙනෙක් ඉන්නවා යාට හරි හෝ වැරදි දැන් සමහරු ඉන්නවා හරි දේවල් කරද්දි හරි. හැබැයි සමහරු ඉන්නවා මොන වැරද්ද කරත් මම මේ කරන්නේ හරි දෙයක් කියලා. තමන්ගේ සමත් බව නිසා, තමන්ගේ හැකියාව නිසා, තමන්ගේ දක්ෂභාවය නිසා, සක්කෝ සකසුරුවම් බව නිසා මට මහා අනුභවයක් තියෙන කෙනෙක් කිය අනිත්‍යයි තාම දුර්වලයෝය කියලා අනිත්‍යව හෙළලා තමන් තමන් පිළිබඳව හරි වැරද්ද තෝරගන්නේ නැතුව පිටින් ඕනෑම මිනිසෙක්ට වරදින්න පුළුවන්. ඒක තමයි ඇත්ත. පෘථග්ජනයන්ට විශේෂයෙන්ම. ඒ නිසා තමන් යමක් කරනකොට තවත් ප්‍රඥාවන්තයෙක් එක්ක කතා බහ කරලා තමන්ගේ අදහස් හුවමාරු කරගත්තාම විඤ්ඤූහි පුද්ගලයෙක් එක්ක කතා බහ කරලා තමන්ගේ අදහස් හුවමාරු කරගත්තාම තමයි තමන්ට ඒක නිවැරදිව කරන්න පුළුවන්කමක් ලැබෙන්නේ. අඩුපාඩුවක් වරදක් මිනිසෙක් ඕනම දෙයකට කියන්න ඕනේ. ඒ කියනකොට තමයි තමන්ට තමන් පිළිබඳව නිවැරදි වීමකට නිවැරදි කරගැනීමකට එන්න පුළුවන්. එහෙම නැතුව මම මොන දෙයක් කළත් හරියනවාය කියලා අධික මානියක් කෙනෙක්ට තියෙනවා නම් අන්න ඒකට කියනවා ඉද්දි මදය කියලා. ඉද්දි මදයත් සාමාන්‍යයෙන් මිනිස්යාන්ට පැවිද්දන්ට ගිහියන්ට ඉතින් ස්ත්‍රීන්ට ඇති වෙන්න පුළුවන් එකක් බව මතක තියාගන්න ඕනේ. ඊළඟ එක තමයි යස මදය කියලා කියන්නේ. යස මදය කියලා කියන්නේ පිඟන්නේ මේ පිරිසක ප්‍රධානත්වය දරන කෙනාට. යම් කෙනෙක් පිරිසක ප්‍රධානත්වයක් දරනවා නම් අනිත් අය මගේ යටතේ වාසය කරන අය මම තමයි ඔවුන් හසුරුවන කෙනා මම තමයි ඔවුන්ගේ ප්‍රධානියා කියලා පැවිද්දන්ටත් මේ යසමදේ ඇති වෙන්න පුළුවන්. ගිහියන්ටත් ප්‍රධානත්වය නිසා මේ යසමදේ ඇති වෙන්න පුළුවන්. මෙන්න මේකට කියනවා තමන්ට ලොකු පිරිසක් ඉන්නවා අය මම ඔවුන්ගේ ප්‍රධානියාය කියලා ඇති වෙන යසමදේ කියලා. ඊළඟ එක තමයි සීලමදේ කියන එක. සීලමදේ කියලා කියන්නේ අනිත් අය දුස්සීලයිල මම සිල්වත්ය කියලා තමන්ගේ සීලය නිසා ඇතිවෙන අධික මානිය. පිටින් මේ සීලයේ ඵල රහිත සීලයක්. බුදුරජාණන් වහන්සේගෙන් ආනන්ද ස්වාමීන් වහන්සේ විමසන කල්හි එක වෙලාවක මේ බව සිහිපත් කරනවා. යම් කිසි කෙනෙක් සිල් රකිනකොට එයාගේ රාග දේශ මෝහ වැඩෙනවා නම්, ලෝභ දිට්ඨි මාන වැඩෙනවා නම් ඒ සීලය ඵල රහිත බව. ඒ නිසා සීලමදයෙන් මත් වෙන අය අනිත් අයට ගරහ කිරීමේ පාපයටත් පත් වෙලා ඒ පාප කර්මයේ කරගෙන තමන් බොහෝ විට අපාගාමී වෙන්න ඉඩ තියෙන බව මතක තියාගන්න. ඊළඟ එක තමයි ධ්‍යාන මදය කියන එක. ධ්‍යාන මදය කියලා කියන්නේ පිටින් හිත සමාධිමත් වෙන ඇත්තන්ට ඇති වෙන මදයක්. අනිත් අය එක විනාඩි කීපයක්වත් හිතේ කරමුණක තියාගන්නට අසමර්ථය. මම පැය ගණනක් වුවත් සමාධියෙන් විසීමට සමත් වේය කියලා මේ. ඉතින් ඇත්තට මේක පාප කර්මයක් නෙමෙයි. මේක ලොකු හානියක් නෙමෙයි. නමුත් තමන්ගේ සමාධියට මේකින් හානියක්. තමන්ගේ මාර්ගඵලයක් අවබෝධ කරගන්න තමන්ට පින් පිරලා තියෙනවා නම් මෙහෙම මදයකින් කෙනෙක් ජීවත් වෙනවා නම් මේ මදය නිසා එයාට තමන්ගේ සමාධිය වර්ධනය කරගන්නත් බෑ. ඇතිවිලා තියෙන සමාධිය පිරිහිලා යන්නත් පුළුවන්. ඒ නිසා අනිත් අයට ගරහ කිරීම අනිත් අය පහත් කර කතා කිරීම කවදාවත් ධ්‍යාන ලබන ධ්‍යාන වඩන භික්ෂුන් විසින් නොකළ යුත්තක් බව මතක තියාගන්න. ඊළඟ එක තමයි සිප්ප මදය කියන එක. ශිල්ප මදය කියලා කියන්නේ පිංගන්දි දැන් තමන් බොහොම ශිල්ප දන්න අය. දැන් සමහරු ඉන්නවා පිංගන්දි දැන් බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ තියෙන කරුණු තවත් වෙන භෞතික කරුණු වගේ අර ටිබෙට් ජාතිකස් මහින්ද හාමුදුරුව කියලා තියෙනවනේ ලොවින් එකෙක් එක දෙයකට වෙයි සමත කියලා. එහෙම නැතුව මේ සෑම විෂයක් පිළිබඳව පරිපූර්ණ වෙච්ච කෙනෙක් ඉන්න පුළුවන් ඕනෑම දෙයක් කරන්න පුළුවන්. අන්න ඒ වගේ කෙනෙක්ට අනිත් අය බොහෝ ශිල්ප දන්නේ නැතය මම බොහෝ ශිල්ප දන්නේය කියලා තමන් දන්න ශිල්ප නිසා උපදවන මත් කරවන අධික මානියට කියනවා සිප්ප මදය කියලා. මේකත් සාමාන්‍යයෙන් බොහෝ ඉගෙනගත්තු අයට ඉන්න පුළුවන් එකක්. ආරෝහ මදය කියලා එකකුත් තියෙනවා. ආරෝහ මදය කියලා කියන්නේ මේ උස අයට එන එක. අනිත් අය මිටිය, මම උසය, මම විශාලය, මගේ දේහය තියෙනවා ආදී වශයෙන් උස මහත් අයට තමන්ගේ කය පිළිබඳව එන්න පුළුවන් පරිණාහය කියලා වෙනම මදයක් තියෙනවා. මේ ආරෝහ කියලා කියන්නේ උස පිළිබඳවම තමයි. හරිද? පරිණාහ මදය කියන්නේ ඊළඟට එක.
මේ ආරෝහ පරිණාහ කියන මද දෙකම එකට ගත්තාම අපිට තේරෙනවා ආරෝහ මදය කියලා කියන්නේ තමන් උස අනිත් අය මිටිය කියලා ඇති වෙන මදය පරිණාහ මදය කියලා කියන්නේ මම උස් මිටි සම ප්‍රමාණ මහත කෙටි ඔක්කොම සම ශරීරයක් තියෙන කෙනෙක්ගේ අනිත් අය හරියට හරීම වෙනස් වෙනවා කියලා ඇති වෙන මදයට කියනවා පරිණාහ මදය කියලා ඊළඟ එක තමයි సంతාන මදය කියලා කියන්නේ సంతාන මදය කියලා කියන්නේ මේ ශරීර ලක්ෂණේ තියෙනවනේ අන්නේ ශරීර ලක්ෂණ සමහරුන්ගේ ලස්සනයි අතපය ඇඟිලි පිහිටලා තියෙන විදිය හිස පිහිටලා තියෙන විදිය නහය පිහිටලා තියෙන විදිය සමහරුන්ගේ ලප කුරුලෑ ඕහත් ඉතින් එක එක අර සටහන් වශයෙන් ලස්සනයි කියලා සම්මතයේ තියෙන යම් කෙනෙක් අනිත් අය අශෝභනීය භයානකය මම ශෝභනීය මම ලස්සනීය කියලා කෙනෙක්ට හිතෙනවනම් තමන්ගේ ශරීර සටහන පිළිබඳව අන්නේකට කියනවා సంతාන මදය කියලා සටහන පිළිබඳව ඇති වෙන මදයට කියන නම. දැන් අපි 26ක් කතා කළා 27යි තියෙන මේ මද 27 වෙනි මදය තමයි පාරිපූරි මදය කියලා කියන්නේ. පාරිපූරි මදය කියලා කියන්නේ පින්වත්නි දැන් අනිත් අයගේ ශරීරවලුල බොහෝ අඩුපාඩු තියෙනවා දොස් තියෙනවා. නමුත් මගේ ශරීරයේ කිසිම දොසක් නැහැ. මම සර්ව සම්පූර්ණම ශරීරාංගයන්ගෙන් ශරීර ලක්ෂණයන්ගෙන් යුක්ත වෙච්ච කෙනෙක් කියලා යම් කෙනෙකුට තමන්ගේ ශාරීරිය පිළිබඳව ඕනවට වඩා ලොකු මදයක් ඇති වෙනවා නම් අන්න එකට කියනවා පාරිපූරි මදය කියලා. ඔබ බලන්න මම මේ කරපු ධර්මදේශනාව ඇතුලේ යම් කාරණාවක් ඔබට කියවුණා නම් අන්නේ කියවිච්ච කාරණාව තමන් තුල මෙන්න මේ මද 27ක් තියෙනවා නම් මම මේ කෙලස් ගණනම පිංගත්නි ඔබට ක්‍රමානුකූලව විස්තර කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ මද 27ෙන් එක මදයක් හරි ඔබට තියෙනවා නම් අන්නේ මදයන් පිළිබඳව අවබෝධය අරගෙන මේ මදයන් ක්‍රමානුකූලව දුරු කරන ප්‍රතිපදාවකට මං එන්න ඕනේ කියලා ඔය පිංගතුල කල්පනා කරන්න. මේ මදය දුරු කරගන්න ක්‍රමවේදය තමයි මේවා මදයන් කියලා දැනගෙන මේවා කෙලස් ධර්ම කියලා දැනගෙන අන්තයකට යන්නේ නැතුව මේ දේවල් ලැබුණා කියලා අන්තයකට යන්නේ නැතුව මධ්‍යස්ථවම ලැබිච්ච දේවල් අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණත්‍රයට නගලා මේ සියලුම දේවල් මෙන්න මේ ලක්ෂණත්‍රයෙන් වටවී යතය අපි අනිත්‍ය කෙලවර කොටගෙන ඉන්න සත්වයන්ය පුද්ගලයන්ය අපේ ජීවිත නැසෙනවාය කියලා මරණය පිළිබඳව කල්පනා කරලා ජාති මද ගොත්ත මද ආරෝග්‍ය මද යොබ්බන ජීවිත ලාභ සක්කාර ගරුකාර පූරෙක්කාර පරිවාර භෝග වන්න සුත ප්‍රතිභාන රත්තඤ්ඤ පින්ඩපාතික අනවඤ්ඤාත ඉරියාපත ඉද්දි යසසීල ධානසි පාරෝහ පරිණාහ సంతාන පාරිපූර් මද කියන මෙන්න මේ මද 27න් ගැලවිලා කෙලස් ධර්මයන්ගෙන් ගැලවිලා ලබන උත්තරීතර නිර්වාණයේ මට සුවසේම සාක්ෂාත් වේවා ඒ සඳහා මේ ධර්ම දේශනාව අපට උපකාර පිණිස පවතිවා කියලා කවුරුත් සාදු කියලා ප්‍රාර්ථනාවක් ඇති කරගන්න හැම දිනෙකටම සම්මා සම්බුදු සරණයි ආකාසට්ඨා චබුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං ආකාසට්ඨා චබුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා චබුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්තී.